Hi, welcome back to my YouTube channel. මං අද ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා කොහොමද අපි සරලවම රේසින් නිර්මාණයක් කරගන්නේ කියලා. හැමෝම ආසාවෙන් බලාගෙන ඉන්න ඇති අලුත් වීඩියෝ එකක් එනකම්. ඉතින් ඔයාලට මං අද කියලා දෙන්න ලෑස්ති කොහොමද අපි සරලවම රේසින් නිර්මාණයක් කරන්නේ කියලා. මුලින්ම අපේ සෞඛ්‍ය ආරක්ෂිත බව ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඔයාලට ග්ලව්ස්, ගොගල්ස්, මාස්ක් පළඳින්න ඕනේ. සර්ජිකල් ග්ලව්ස් දෙකක් නම් ගොඩක් හොඳයි මේ ෆොටෝ වල දැක්කෙන විදිහේ. ඊළඟට ගොගල්ස් අපි දාන්න ඕනේ. KN95 මාස්ක් එකක් දානව නම් ගොඩක් හොඳයි. අපි මේව පැළඳගෙන තමයි අපේ නිර්මාණය කරන්න ගන්න ඕනේ. ඉතින් අපිට මේ රේසින් සහ හාඩ්නර් දෙක මිශ්‍ර කරලනේ අපි මේ ද්‍රාවණය හදා ගන්න ඕනේ. ඉතින් අපිට මේ රේසින් බෝතලේ ගහලා තියෙනවා මේ කොපමණ අනුපාතයකටද මේව මිශ්‍ර කරන්න ඕනේ කියලා. ඉතින් 2:1 අනුපාතයට තමයි මිශ්‍ර කරන්න ඕනේ. අපි මේ රේසින් දෙකකට හාඩ්නර් එකක් දාලා මේ ද්‍රාවණය හදා ගන්න ඕනේ. මම මෙතෙන්දී කියන්නම් මට වුණ පොඩි වැරැද්දක්. මොකක්ද දන්නවද? මේ එක උනේ මේ මම දැන් මේ රේසින් සහ හාඩ්නර් මිශ්‍ර කරන්න ගත්තනේ. ඉතින් සාමාන්‍යයෙන් පොඩි අයිටම්ස් ඔයාලා හදනවා නම් ජුවෙලරි වගේ ගොඩක්ම රේසින් යන්නේ නැහැ. මොකද මෝල්ඩ් එකේ ප්‍රමාණය අනුව අපිට හිතා ගන්න පුළුවන් කොච්චර රේසින් යනවද එහෙම කියලා. හැබැයි මට පොඩි වැරැද්දක් වුණා. මොකද මේ මම හදන්න ගත්තේ ජුවෙලරිනේ. ඉතින් මේ මම රේසින් මිශ්‍ර කරනකොට මට කියන්නේ මං හිතුවේ නැහැ මට වැඩිපුර මේ රේසින් මේ සහ හාඩ්නර් මම මේ භාවිතා කරා. ඉතින් මට පස්සේ ඒක ප්‍රයෝජනවත් වුණේ නැහැ. අපරාධේ නිකන් මේ නාස්ති වුණා විතරයි. ඒක නිසා මේ ඔයාලා හදනකොට පරිමාව හරියට දැනගෙන මේ ද්‍රාවණය මේ මිශ්‍ර කරගෙන හදාගන්න. ඉතින් මේ අපි මෙෂරින් කප් එකකට මේ රේසින් සහ හාඩ්නර් දාලා පොපි ස්ටික් එකක් මේ ආධාරයෙන් අපි මේක මිශ්‍ර කරගන්න ඕනේ. අවශ්‍යයෙන් විනාඩි 5ක් හෝ 6ක්වත් මිශ්‍ර කරගන්න ඕනේ. මිශ්‍ර කරනකොට ඉතා හිමින් මිශ්‍ර කරගන්න. නැත්නම් අර බුබුලු වගේ ගතියට එන්න පුළුවන්. එහෙම වුණොත් රේසින් එක හයි වෙන්නේ නැහැ. මට ඒ වැරැද්දක් වුණා. ඒකයි මං කියන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් අපිට වෙන කලර්ස් නැත්තම් ග්ලිටර් ඩස්ට් එක හරි මොනවා හරි අපි මිශ්‍ර කරනව නම් තව මෙෂරින් කප් එකකට දාලා අපිට අවශ්‍ය ප්‍රමාණයට දාගෙන ඒවා මික්ෂර් කරලා අපිට මේ විදියට මෝල්ඩ් එකට දාගන්න පුළුවන්. හිමිහිට මේ මිශ්‍ර කරන්න ඕනේ. ඒක වඩා හොඳයි. මට මම ගොඩක් දුක් වුණා මේ මගේ දෙවෙනි පාට හැදුවට පස්සේ ඒකේ බුබුලු ඇවිල්ලා ඒක හයි වුණේ නැහැ. කොහොම හරි දවස් 2-3ක්ම තිබ්බා. ඒත් හයි වුණේ නැහැ. නිකම් නාස්ති වුණා විතරනේ. ඉතින් ඒ නිසා මං කියන්නේ ඒක හරියට මේ අපි බලලා මේ පරිමාව හරියට දැනගෙන ඕන මේ අපි මිශ්‍රණය සාදා ගන්න. ඒක නිසා මේ ඔයාලට ඇතිවන පමණට පමණක් මිශ්‍රණය සකසාගෙන ඊළඟට මේ මෝල්ඩ් එකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මෝල්ඩ් එක ඉපොක්සි රේසින් වලින් හදනව නම් අපිට සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ තිබ්බම ඇති ඝන තත්ත්වයට පත් වෙන්න. UV රේසින් වලින් හදනව නම් මේ UV ලෑම්ප් එකක් ඕනේ. ඉතින් මේ විදියට තමයි මං හදාගත්තේ. මේ ඔයාලා දකින්නේ මගේ අන්තිම ජුවෙලරි මං හදාගත්තු විදිය. හරිම ලස්සනට ඒ ටික ආවා. ඉතින් ඔතන එක ඇත්තේ මගේ ළඟ එක මෝල්ඩ් එකයි තියෙන්නේ. ඒක නිසා මේ ඊළඟ පාර හදන්න මං ඒක දාලා තියෙන්නේ. ඒකයි එක පෙන්නන්නේ. ඉතින් මම ලස්සනට ඒක හදාගත්තා. අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් ඉල්ලන්න පුළුවන්. මගේ FB page එක තියෙනවා TNL Resin Mart. ඔයාලට ඒකට මැසේජ් කරන්න පුළුවන්. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. මං හිතනවා ඔයාලා ඉගෙන ගන්න ඇති දෙයක් මොනවා හරි කොහොමද සරලවම රේසින් නිර්මාණයක් කරන්න කියලා. ඉතාමත් පහසුම ආකාරයට තමයි මං ඔයාලට කියලා දුන්නේ.
මගේ තවත් වැදගත් වීඩියෝ බලන්න ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අනිවාර්යයෙන්ම. නැවත දවසක හමු වෙනකන් අදට ගිහින් එන්න. සුබ දවසක්. Thank you.